හිතනවා මේ සීනි ගෙනල්ලා තියෙන අපේ නෑදෑයෝ මේ එළියේ ඉන්න අයට බණ ටික අහන්න බැරි නම් පොඩ්ඩක් නිහඬව හිටිය නම් හරිනේ අපිට මේ වැඩසටහන කරගන්න. <laughs> පුළුවන් නම්. එහෙම අමාරුයි වගේ නම් ඇතුළට ඇවිල්ලා වාඩි වෙන්න නේ. මේ ගමේ තාත්තලගේ හිඟයක් එහෙම තියෙද? මේ ධර්මශාලාවේ ඉන්නවද එක තාත්තා කෙනෙක්? ඉන්නවද කොහේ හරි? ඇතුලේ මේ පොඩි දරුවෝ ටික හරි පිරිමි පරාණ ටිකක් හිටපු එක හොඳයි හොඳේ. නැත්තම් මං විතරක් මේකේ තනියම. ඉන්නවද එක තාත්තා කෙනෙක් අද ධර්මශාලාවේ? නෑ. බලන්න මුස්ලිම් මිනිස්සු සතියට දවසක් වෙන් කරගෙන පල්ලි යනවද නැද්ද? මුස්ලිම් මිනිස්සු පල්ලි යනවා සතියට දවසක්. තියෙන සේරම වැඩ ටික නවත්තලා දාලා අර කඩකාමර සේරම වහලා දාලා මුස්ලිම් ටවුන් එකකට බැහැලා බලන්න. ඒ පල්ලි යන දවසට එක මිනිස්සෙක්වත් නෑ. සේරම කඩ ටික වහලා. සතියට සැරයක්. ක්‍රිස්තියානි මිනිස්සු පල්ලියට යනවා. ඒවට භේද නෑ. හැබැයි පෝයකටවත් පන්සලකට එන්න බැරි පිරිසක් ඉන්නේ කොහෙද? මේ බෞද්ධයෝ. මේක රැකගන්න මං කියන්නේ වගකීමක් ගන්න පුළුවන් පිරිසක් ඉන්න ඕනේ. පිරිමි ටික පන්සලකට එන්නේ නැත්තම් පිරිමි ටිකට මේකේ වගකීමක් ගන්න බැරි නම් නේ. හිතන්න පන්සලක දැන් තියෙන සමිති මොනවද? තියෙන හරියක් තියෙන කුලගණ සමිති. ඇයි ඒ? ඇයි කුලගණ සමිති හදලා තියෙන්නේ? තාත්තලා එන්නේ නෑනේ. මං කියන්නේ මේක රැකගන්න. අපි මේ සිවුරු දාගෙන ඉන්නේ, අපි මේ බණ කියන්නේ, අපි මේ කැපකිරීම කරන්නේ සිවුරු ඇරලා ගෙදරට ගිහිල්ලා ලස්සනට තරුණ ජීවිතයක් ගත කරන්න බැරුව නෙවෙයි. හිතනවා ඇති මාර ලස්සනයි නේ, හරිම සැපෙන් අපි ඉන්නවා කියලා. කන්ඩ බොන්න ටික හම්බෙනවා. මං කියන්නේ ඇවිල්ලා මහණ වෙලා බලන්න. අපි කෑවත් බැනුම් අහන්න ඕනේ. නොකා හිටියත් බැනුම් අහන්න ඕනේ. පයින් ගියත් බැනුම් අහන්න ඕනේ. වාහනයක ගියත් බැනුම් අහන්න ඕනේ. බස් එකක නැග්ගත් බැනුම් අහන්න ඕනේ. මොන තරම් කැපකිරීමක්ද නේ? අපි මේ කැපකිරීම කරන් දැන් දානේ ගෙදර හිතන්නකෝ එළවලු 10ක් විතර හදනවා. ඔය 10ම බෙදාගෙන වැළඳුවොත් ඒ හාමුදුරුවන්ගේ පෙරේතකම කියලා පස්සට ගිහින් බයිනවා. අපි දන්නේ නැතුව නෙවෙයි. ඔය 10න් එකක් හරි වැළඳුවේ නැත්තම් මෙච්චර හදලා හාමුදුරුවෝ දානේ වළඳන්නේ නෑ. ඒකටත් බයිනවා. කවුද කැමති නේ කන්න ටික හම්බෙද්දි ඒ කන්න ටික දීලා බැනුම් අහන්න නේ. එතකොට ඒ කැපකිරීම කරන්නේ අපිටත් මේක දමල ගහලා යන්න බැරි කමකට නෙවෙයි. අපේ ලස්සනම කාලේ, අපේ තාරුණ්‍ය, අපි මේ කැප කරගෙන මං කියන්නේ බුද්ධ කාලේ වගේ නෙවෙයි අද කාලේ. පොඩි දේ වුණත් විවේචනය කරන්න පිරිස වැඩි. අද මේ පන්සලේ ගමේ දායකයෝ ටික හොයාගන්න අමාරු වුණාට, අද මේ ගමේ පන්සලේ පිරිමි ටික හොයාගන්න බැරි වුණාට, පොඩි හාමුදුරුවෝ බලන තරුණ හාමුදුරු කෙනෙක්. ඒ හාමුදුරුවෝ නායක හාමුදුරුවෝ එකතු වෙලා හරි ලස්සන පින්කමක් කරනවා. හැබැයි මේකට ශක්තියක් වෙන්න මං කියන්නේ ඇති බොහෝ පිරිසක් ඇති මේකේ පිටිපස්ස ඉඳගෙන. නමුත් පින්කමක ඉස්සරහට එන්න මේකට ශක්තියක් වෙන්න පිරිමි නැති වුණාට පාන්දර 12ට හරි කමක් නෑ. ගමේ පන්සලේ හාමුදුරුවෝ මොකක් හරි වැරැද්දක් කරලා තිබ්බොත් පන්සලෙන් පන්නන්න ඔය සෙට් එකේ ඉද නැද්ද? සරංචීත කරේ තියාගෙන. අද මෙතෙන්ට නැති දායක සභාවේ වැඩිම පිරිස හාමුදුරුවෝ පන්නන්න ඕනේ වෙච්ච දවසක එදාට පන්සලට එයි. මතක තියාගන්න ලංකාවේ ඉන්නේ කිසිම කමකට නැති ආත්මාර්ථකාමී කිසිම හැඟීමක් නැති බෞද්ධයෝ. පන්නන්න ඉන්න ඕනේ තරම්. මේවා අවුල් කරන්න ඉන්න ඕනේ තරම්. මේවට චෝදනා කරන්න දොස් කියන්න ඉන්න ඕනේ තරම්. කොහෙද ඉන්නේ මේක රැකගන්න? අපි කැප වෙන්න ඕනේ මේ සම්බුද්ධ ශාසනය රැකගන්න. අතීතේ ඉඳන් සිංහලයට පැවැත්මක් තිබුණේ මේ ගෞතම බුද්ධ ශාසනයත් එක්ක. බෞද්ධ ආගමත් එක්ක, මේ සම්ප්‍රදාය එක්ක, මේ ආගම් එක්ක, මේ සංස්කෘතියත් එක්ක අපි බද්ධ වෙච්ච නිසා තමයි අපි මේ තත්ත්වයකට අපේ පැවැත්මක් තිබුණේ. අතීතේ ඔබ පන්සලකට එද්දි සෙරෙප්පු දෙක අවුරුදු 20කට කලින් ගලවපු තැනයි අද ගලවන තැනයි වෙනස්ද නැද්ද? වෙනස්. එදා ඔබ පන්සලකට ආවන් පස්සේ තිබ්බ ගෞරවය මොන තරම් ශ්‍රද්ධාවක් පන්සලේදී තිබ්බද? අද දරුවෝ ළඟ ඒක තියේද? නෑ, අද ඒව පුරුදු කරන්නේ. අද පන්සලකට දරුවෙක් එක්කන් එන්නේ. පින්කමක් හුරු කරන්නේ. මේ ශාසනය වැඩි කල් මෙහෙම ගියොත් තියෙන්නේ නෑ. හෙට අනිද්දාම ඔබේ දරුව ඔබව ගිහිල්ලා වැඩිහිටි නිවාසයක දායි. හෙට අනිද්දාම ඔබව ඔබේ දරුවා ගිහිල්ලා ගෙදරින් එළියට දොට්ට දායි. හෙට දවසේදී පන්සලකට දානයක් දෙන්න කෙනෙක් නැති වේවි. මේ ශාසනය වැඩි කල් තියෙන එක නෑ. මේක රැක ගන්න ඕනේ අපි. මේක පරිස්සම් කරගන්න ඕනේ අපි. ඒකට හැඟීමක් තියෙන්න ඕනේ අපිට. ඒ හැඟීම අපිට නැත්තම් මං කියන්නේ කමක් නෑ. මේක වැඩක් නැත්තම් නේ මේක දමල ගහලා අයින් කරන්න කියලා හිතනවනම් කමක් නෑ. හැබැයි අනාගතේ අපේ දරුවන්ට මේ වටින දේවල් නැති වේවි. මේ බෞද්ධ දර්ශනය නිවන් මාර්ගය කියන එක තඹ සත පහක්වත් තාම අපිට තේරිලා නෑ. හාමුදුරුවන්ට දොස් කියන්න, හාමුදුරුවෝ පන්නන්න, මේකට කෙල ගහන්න බලාගෙන, බනින්න බලාගෙන, කට ඇරගත්ත ගමන් චෝදනා කරන්න බලාගෙන බහුතරය හිටියට එක ගිහි පවුලක් ඉන්නවද පන්සිල් රකින්න?. මෙතන ඉන්න කාට හරි කියන්න පුළුවන් ද හාමුදුරුවනේ අපේ පවුලේ අපි හැමෝම පන්සිල් පද පහ රකින්නවා. පුළුවන් ද කියන්න? කොහෙද ඉන්නේ පන්සිල් ටික රකින ගිහි පවුලක්? මේ ලංකාවේ මේ බෞද්ධ රටේ. මොකද්ද අපේ බෞද්ධකමනේ? ඒ නිසා ආරාධනා කරනවා බෞද්ධ වෙනවා කියන්නේ උපදිනකොට බෞද්ධ වෙච්ච එක නෙවෙයි. බෞද්ධ වෙනවා කියන්නේ අම්මා බෞද්ධ නිසා මං බෞද්ධ වෙච්ච එක නෙවෙයි. බෞද්ධ වෙනවා කියන්නේ මම තාත්තා බෞද්ධ වෙච්ච නිසා මං බෞද්ධ වෙනවා කියන එක නෙවෙයි. බෞද්ධ වෙනවා කියන්නේ ලොකු හාමුදුරුවෝ අඳුරන නිසා බෞද්ධ වෙන එක නෙවෙයි. බෞද්ධ වෙනවා කියන්නේ පන්සල් ආපු නිසා බෞද්ධ වෙන එක නෙවෙයි. අවබෝධයක් තියෙන්න ඕනේ නේ. මං ඒ අපි කතා කරන්නේ ඒකනේ නේ. මනුස්සයෙක් විදිහට හිතලා වැඩක් කරන්න පුළුවන් වෙන්න ඕනේ. හිතෙන්න ඕනේ. දැන් අපි එන්නේ පන්සලක. හිතෙන්න ඕනේ. අපි ඇවිල්ලා ඉන්නේ දැන් බණක් අහන්න. එතකොට අපි දැනගන්න ඕනේ මෙතෙන්ට මගෙන් මොකද්ද වෙන්න ඕනේ. ඒකයි අපි කරන්න ඕනේ. ගෙදර ඉද්දි බත් ටික කනකොට හිතන්න ඕනේ දැන් මගෙන් වෙන්න ඕනේ මොකද්ද? මේ බත් ටික කන එක. ඒ වෙලාවේ ගෙදර අයත් එක්ක සුහදව කතා කරන එක. ඉස්කෝලේ එක ගියොත් එතෙන්දි හිතන්න ඕනේ මෙතෙන්ට මගෙන් මොකද්ද වෙන්න ඕනේ? මනුස්සයෙක් කියන්නේ ඒක. තේරෙනවද? හරිද? ඒ නිසා මනසින් උසස් කියන්නේ අර තිරිසන් සත්තු වගේ හැසිරෙන්න බෑ නේ. තිරිසන් සත්තුන්ට මනසක් නෑනේ. හිතන්න හැකියාවක් නෑ. ඒ අයට සහෝදර සහෝදරියෝද අම්මා තාත්තද දරුවෝද ඒවා අදාළ වෙන්නේ නෑ. තැනක් නොතැනක් අදාළ නෑ. අපි මිනිස්සු වෙන්න ඕනේ. පැහැදිලිද? මනසින් උසස් වෙන්න ඕනේ. බුද්ධිමත් වෙන්න ඕනේ. මේ ශාසනය රැකගන්න, මේක පරිස්සම් කරගන්න, මේකට හැඟීමක් නැති පිරිසක් ඉන්නේ. ලෝකේ ආගම් හොයලා බලන්න නිදහසෙන් ඉන්න පුළුවන් ආගම බෞද්ධ ආගම. ඒ අතරත් ලෝකේ හොයලා බලන්න ඒ ආගම ගණන් ගන්න නැතුව ඒක පල්ලෙහාට දාන පිරිස ඉන්නෙත් බෞද්ධ ආගම. ඒ නිසා මෙහෙම ගියොත් නම් වැඩි කල් මේ ශාසනය පවතින එකක් නෑ. එහෙමයි කියලා අතාරින්න බෑ. ආයි මොන කැපකිරීම කළා හරි අපි මේක රැක ගන්නවා. අපේ අන්තිම හුස්ම පොද යනකම් වුණත් මේ ශාසනය පරිස්සම් කරන එක අපි ඒක කැප වෙලා කරනවා. අපිට මොන දේ අහිමි වුණත්. හරිද? මොකද මේ වටින ධර්මය අපි රැක ගන්න ඕනේ. ඒ හැඟීම අපිට තියෙන්න ඕනේ..